එතකොට මේ පැස්කල් ක්‍රම ලේඛන භාෂාව ගැන කතා කරේ. මේක ඉහළ තලයේ ක්‍රම ලේඛන භාෂාවක්. ඒ වගේම කැපිටල් සිම්පල් ભેදය බලපාන්නේ නෑ මෙයාට. not case sensitive කියලා අපි කියනවා. ඉහළ තලයේ පරිගණක භාෂාවක් කියන්නේ මිනිසාට සමීපයි මේ භාෂාව තේරුම් ගන්න පහසුයි. මේ කැපිටල් සිම්පල් ભેදය බලනපානෝ කියන්නේ මේ පැස්කල් ක්‍රම ලේඛනයක් ලියනකොට අපිට කැපිටල් වලින් ලියන්න කැපිටල් ලෙටර්ස් පාවිච්චි කරලා ලියන්නත් පුළුවන්. සිම්පල් ලෙටර්ස් පාවිච්චි කරලා ලියන්නත් පුළුවන්. ඒක කිසිම ගැටලුවක් නෑ. ඒක එකක් වෙන්නේ නෑ. ඒ වගේම යන්ත්‍ර භාෂාවෙන් ලියන ක්‍රම ලේඛයක් ඍජුවම ප්‍රොසෙසර් එකට එහෙම නැත්නම් සකසණයට ධාවනය කිරීමේ හැකියාව තියෙන. ඒ කියන්නේ අධික වේගයෙන් ක්‍රියා කිරීමේ හැකියාව තියෙන. ඒ වගේම අද කාලේ තියෙන මේ Java, PHP, Python, Pascal වගේ පරිගණක භාෂා ගත්තොතින් ඒව පරිගණකයට කෙලින්ම එකවරම කියව ගන්න බෑ. පරිගණකයට තේරෙන්නේ නැහැ. ඒ වෙනුවට අපි භාෂා පරිවර්තක පාවිච්චි කරලා තමයි ක්‍රම ලේඛනය පරිගණකය තුල නැත්නම් ප්‍රොසෙසර් එක තුල ධාවනය කරගන්න වෙන්නේ. ඊළඟට මම කතා කරන්නේ භාෂා පරිවර්තක වැඩසටහන් language translator කියන්නේ. භාෂා පරිවර්තක හෙවත් language translator. දැන් මේ වෙනකොට ඔයාලා දන්නවා language translator එකක් අවශ්‍ය වෙන්නේ ඇයි කියලා. භාෂා පරිවර්තක වැඩසටහනක් අවශ්‍ය වෙන්නේ මිනිසාට සමීපතම human readable format එකේ තියෙන එකක් අපිට machine language එකට හරව ගන්න. හරි. මෙතන කතා කරනවා මේ අපි මුලින් කතා කරන්නේ machine language එක. යන්ත්‍ර භාෂාව තේරෙන්නේ යන්ත්‍රවලට. ඉතින් මේ යන්ත්‍රවලට තේරෙන යන්ත්‍ර භාෂාව භාවිතයේ ඊටාම අපහසු වුණා. භාවිතයේ ඊටාම අපහසුයි. ඒක නිසා මේක වැඩි දියුණු කරලා හදා ගන්නවා භාෂාවක් assembly language. ඒතර අපිට මේකට කියන්න පුළුවන් මේ first generation එක. පල්ලෙහාම තියෙන generation එකට අපි first gen කියලා කියන්න පුළුවන්. right? පළවෙනි පරම්පරාවේ භාෂාවල් ගත්තහම ඒවා බිඳුව සහ එක තමයි භාවිතා කරන්නේ. right? බිඳුව සහ එක භාවිතයෙන් තමයි විධාන දෙන්නේ. ඊළඟට හදා ගන්නවා assembly language එක assembly භාෂාව. එයා හැබැයි මේ පුංචි කමාන්ඩ්ස් පාවිච්චි කරනවා මේ sum වගේ ඒවා. එතකොට තව ඒ ඔයගේ පොඩි sum එක add එක ඒ වගේ පුංචි කමාන්ඩ්ස් පාවිච්චි කරනවා. ඉතින් බිඳුව එක පාවිච්චි කර කමාන්ඩ්ස් දෙන එක ටික අවම වෙලා යනවා. හැබැයි මේ assembly language එකෙන් ලියන භාෂාව පරිවර්තනය කරන්න ඕන ඒක වැඩ කරන්න නම් machine language එකට. අන්නේ කාර්යය කරන්නේ මෙන්න මේ assembler එක මගින් තමයි. assembler තමයි assembly language එකෙන් ලියපු මේ කෝඩ් එක පරිවර්තනය කරන්නේ යන්ත්‍ර භාෂාවට. ඊළඟට තවදුරටත් මේක එතකොට මේ ඉන්නේ second gen එක. second gen. දෙවන පරම්පරාවේ පරිගණක. මේ දෙවන පරම්පරාවේ language. මේක තවදුරටත් වර්ධනය කරනවා third generation එකට. third gen. තුන්වෙනි පරම්පරාව. එතකොට මෙන්න මේ දෙන්න ගත්තොතින් මතක තියාගන්න. ඒ දෙන්න පහළ තලයේ භාෂාවක්. low level language. ඊළඟට මේ ඉහළ තලයේ පරිගණක භාෂාවක් විදිහට මේ high level language ඔන්න තියෙනවා. මේකට උදාහරණ තමයි අපි දැන් ඉස්සෙල්ලත් කතා කරා Java. ඔයගොල්ලෝ A level වල ඉගෙන ගන්න Python. ඒ වගේම PHP, Pascal. right? අන්න ඒවා ඒ භාෂාවල් ටික මෙතනින් දාගන්න. මේ කොටස් ටික වරහණක් දාලා තියන්න කර මෙයාලා මේකට අයිති වෙන්නේ කියලා. ඉහළ තලයේ පරිගණක භාෂාව. පහළ තලයේ වට උදාහරණ තමයි assembly language එක සහ machine language එක. ඉතින් මේ ඉහළ තලයේ පරිගණක භාෂාවකින් ලියපු එකක් ගත්තාම ඒක machine එකට machine වලට ටිකක් දුරින් ඉන්නේ. මේ බලන්න. උඩින් ඉන්නේ human readable line. මිනිසාට සමීප තමයි උඩින්. පල්ලෙහාන් ඉන්නේ machine වලට සමීප. දැන් මේ machine එකෙන් ටිකක් දුරස් වෙලා මනුස්සයාගේ පැත්තට යනවා assembly language එකෙන්. තව ටිකක් ඒක දියුණු කරගෙන යනවා ඊළඟ ඉහළ තලයේ පරිගණක භාෂාවලට. එතකොට third gen එකට යනකොට තව ටිකක් මනුස්සයාට තේරෙන පැත්ත වැඩි. හරි? මේ ගත්තොත් මනුස්සයාට තේරෙන ඒරියා එක මේක මේ පල්ලෙහා ඉන්නේ machine වලට තේරෙන්න පුළුවන්. දැන් එන්න මේ පැත්තට යන්න මොකද වෙන්නේ? human readable එක යනවා. ඒ කියන්නේ අවසානයේ බලාපොරොත්තු වෙන්නේ පරිගණක වලට තමන් කැමති භාෂාවකින් උපදේශයක් දුන්නාම ඒක කරන්න.
දැනටත් සමහර ඒවා තියෙනවා human readable උපද. දැන් අපි මොනවා හරි command එකක් Google Translate වල ගැහුවොත් අපි සිංහලෙන් type කිව්වත් ඒක සිංහලෙන් ලියවෙනවා. අන්න ඒ වගේ ඒ පුංචි එක දෙයක්. ඉතින් ඒ වගේ දේවල් පාවිච්චි කරලා සියලුම උපදෙස් පරිගණක වලට වාචිකව දුන්නාම වැඩ කරන විදියට තමයි හදන්නේ. ඉතින් ඒකට තමයි මේ වැඩි දියුණු වෙවි යන්නේ. සිලබස් එකේ තියෙන්නේ මෙච්චරයි පුතා. හරිද? ඉතින් මේ අපිට කතා කරන්නේ machine language එක, assembly language එකයි ඉහළ තලයේ භාෂා කියලා මෙතන මේ මෙන්න මේ ටික තමයි දාගන්න තියෙන්නේ. right? මම දැන් මේ වෙන කලයි අරගෙන මම ලියන්නම් විස්තරයක්. ඔයගොල්ලෝ දැනගෙන ඉන්න. right? දැනගෙන ඉන්න. ඉතින් ඔක සිලබස් එකේ මේක මේ කොටස කතා කරන්න කියලා ඒ විදිහකින් highlight කරලා නැහැ. හැබැයි ඔයගොල්ලෝ දැනගෙන ඉන්නේ කියලා ප්‍රශ්න නැහැ. මේ generations ගැන කතා කරනකොට මතක තියාගන්න මේ generation මේ 4th generation 4 වෙනි පරම්පරාවට යනකොට මේ ඒකෙදී අපි කතා කරන්නේ database සහ reporting ගැන. database සහ reporting පැත්තට තමයි මේ generation එකේ තියෙන ඒවා තියෙන්නේ. මේ 4th gen එකේ ඇත්තටම තියෙන්නේ SQL structured query language කියන එක. ඊළඟට PLSQL කියලා තියෙනවා. ඊළඟට Oracle report ORACL report එක නම් ඔයගොල්ලෝ දැන් මේක අහගෙන ගියාම ඇතිරයි. ඔන්න ඕවා තියෙනවා. ඉතින් එයා තව ටිකක් මේ human readable පැත්තට වැඩි. ඊළඟට අපි 5th gen එකට යනකොට 5 වෙනි පරම්පරාවට යනකොට 5th gen එකේදී මෙන්න මේක තියෙන prologue. ඊළඟට mercury මේ රසදිය නෙමෙයි right මේ language එක. මේ prologue කියන ඒවා කෙලින්ම robotics පැත්තට යන ඒවා. මේවෙන් commands දෙන්න පුළුවන් ගොඩක් වෙලාවට මේ තාර්කිකව දැනුම කියන්නේ මේ logical thing AI පැත්තට artificial intelligence පැත්තට යන languages තමයි මේ prologue කියලා කියන්නේ. ඔය විදිහට යනවා. ඉතින් මේ generations ටික මේ generations language generation. right? ඉතින් අපිට syllabus එකේ මේ මම රෝස පාටෙන් ලියපු generations එක ගැන කතා කරන්නේ නැහැ. මේ first එක second එක third එක ගැන තමයි අපිට කතා කරන්න තියෙන්නේ. right? එතකොට බලන්න මේ 5th gen එක යනකොට තව ටිකක් machine language එකට දුරයි. prologue එක දුර වෙන කියන්නේ මිනිසාට සමීප වෙන එක සහ පරිගණකයට දුර මේ දෙන්න අතර තමයි සම්බන්ධය. කියන්නේ මිනිසාට එන්න සමීප වෙනවා කියන එක තමයි මේකේ මේ රූපයෙන් තේරුම් ගන්න ඕනේ. එතකොට මෙන්න මේ රූපයට අනුව ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න දෘඩාංග නැත්නම් hardware සමග කෙලින්ම සම්බන්ධ වෙන්න පුළුවන් කෙනා තමයි යන්ත්‍ර භාෂාව. යන්ත්‍ර භාෂාවෙන් දෙන විධාන කෙලින්ම දෘඩාංග වලට තේරෙනවා. right? එතකොට assembly භාෂාවෙන් ලියන එක අපිට යන්ත්‍ර භාෂාවට හරවන්න assembler එක ඕන. එතකොට යන්ත්‍ර භාෂාව කියන එක තමයි දෘඩාංග වලට තේරෙන්නේ. assembly භාෂාවෙන් ලියන එක assembler එක හරහා තමයි යන්ත්‍ර භාෂාවට හරවන්න වෙන්නේ. ඒ වගේම ඉහළ තලයේ කියන පරිගණක භාෂාවකින් ලියපු එකක් යන්ත්‍ර භාෂාවට හරව ගන්න අපිට ඕන වෙනවා compilers එහෙම නැත්නම් interpreter ඒක ඕන. right. එතකොට මේක මේ Fortran C Pascal කියන ඉහළ තලයේ පරිගණක භාෂාවන් සඳහා උදාහරණ වෙනවා. ඉහළ තලයේ භාෂාවන් උදාහරණ තමයි මෙතන Fortran C සහ Pascal කියලා දීලා තියෙන්නේ. පරිගණකයක් විසින් කළ යුතු කාර්යයක් ඉටු කරන ආකාරය දැක්වෙන උපදෙස් අනුක්‍රමයකට තමයි ක්‍රමලේඛය කියලා කියන්නේ. Sequence of instruction which is designed to perform a certain task is used in the computer. කම්පියුටර් එක භාවිතයෙන් කරන විශේෂිත උපදෙස් කියන්නේ මොනවා හරි ටාස්ක් එකක් කරන්න ඕනේ ඒක සඳහා දීලා තියෙන මේ උපදෙස් මාලාවක්. එකිනෙකට පස්සේ එකක් ඒ විදිහට දෙන්න ඕන ශ්‍රේණියක්ම දීලා තියෙනවා. අන්න ඒකට තමයි අපි ක්‍රමලේඛයක් කියලා කියන්නේ. ක්‍රමලේඛකින් කරන්නේ ඒක. මොකක් හරි වැඩක් කරගන්නවා ඒක කරන්න උපදෙස් මාලාවක් දාන්න. ඊළඟ පරිගණකයට උපදෙස් දීමට භාෂාවක් අවශ්‍යයි. පරිගණකයට උපදෙස් දෙන්න අනිවාර්යයෙන්ම භාෂාවක් අවශ්‍ය වෙනවා නේ. අපිට භාෂාවක් අත්‍යවශ්‍ය වෙනවා පරිගණකයට උපදෙස් දෙන්න. මොකද මේ මිනිසාට සමීප භාෂාවක් ගන්න එක අපිට ලේසි. human readable එකක් ගන්න එක අපිට ලේසි. ඒක නිසා භාෂාවකින් තමයි අපි උපදෙස් දීම සිදු කරන්න ඕනේ. ඊළඟට යන්ත්‍ර භාෂාව. යන්ත්‍ර භාෂාව ගැන බැලුවහම මේ machine language එක
අපි කලිනු කතා කරා සකසණයට ඍජුවම ක්‍රියාත්මක කරන්න පුළුවන්. ඒ වගේම 0.1 කියන දීමේ සංඛ්‍යා බිතු භාවිතා කරනවා තමයි දෙන්නේ. ඒ වගේම මේ යන්ත්‍ර භාෂාවේ වාසි අවාසි ලියා ගන්න. right? ඉතා වේගයෙන් ක්‍රියාත්මක වේ. මේක කියන්නේ ඉතා වේගයෙන් ක්‍රියාත්මක වේ. ඉතා වේගයෙන් ක්‍රියාත්මක වෙනවා. ඒ වගේම භාෂා පරිවර්තක අවශ්‍ය වෙන්නේ නැහැ. යන්ත්‍ර මත යැපීම. පළවෙනි එක තමයි යන්ත්‍ර මත යැපීම. වරහන් ඇතුළේ ලියන්න. මොකද්ද මේ යන්ත්‍ර මත යැපීම කියන එකේ තේරුම? එක් පරිගණකයකට ලියන ලද ක්‍රම ලේඛයක්. එක් පරිගණකයකට ලියන ලද ක්‍රම ලේඛයක්. එක් පරිගණකයකට ලියන ලද ක්‍රම ලේඛයක්. එක් පරිගණකයකට ලියන ලද ක්‍රම ලේඛයක් වෙනත් පරිගණකයක ධාවනය නොවීම. වෙනත් පරිගණකයක ධාවනය නොවීම. එක් පරිගණකයකට ලියන ලද ක්‍රම ලේඛයක් වෙනත් පරිගණකයක ධාවනය නොවීම. හරි. මොකක්ද ඒකේ තේරුම? හිතන්න දැන් මගේ පරිගණකයට ක්‍රම ලේඛන වැඩසටහනක් නිර්මාණය කරගන්නවා කියලා හිතන්න මොකක් හරි අවශ්‍යතාවයක. ඒක පුළුවන් මගේ පරිගණකයෙන්ම පාවිච්චි කරන්න විතරයි. වෙන කෙනෙකුගේ පරිගණකයක පාවිච්චි කිරීමේ කිසි හැකියාවක් නැහැ. ඒකමද තමයි කියන්නේ යන්ත්‍ර භාෂාවේ disadvantage එක. එහෙමත් නැත්නම් අවාසිය වෙන්නේ යන්ත්‍ර මත යැපීම. බිඳුව සහ එක පමණක් භාවිතයෙන් ලියා ඇති නිසා. හරි? එතන ලියා ගන්න කරුණු දෙකක බිඳුව සහ එක පමණක් භාවිතයෙන් ලියා ඇති නිසා. බිඳුව සහ එක පමණක් භාවිතයෙන් ලියා ඇති නිසා මිනිසාට තේරුම් ගැනීම සංකීර්ණ වේ. මිනිසාට තේරුම් ගැනීම සංකීර්ණ වේ.